Skill on cooldown. First blood. Hello boys and girls. ඔන්න ඉතින් අද ගෙනත් තියෙනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. මොකද්ද කියන්නේ? හෙඩ්ෂොට් ගහන්න බැරි කොල්ලොන්ට හෙඩ්ෂොට් ගහන විදිහ. හරි ඉතින් මං කියලා දෙන්නම් කොහොමද ඔය හරියටම හෙඩ්ෂොට් එකක් ගහන්නේ කියලා. මොකද කිව්වොත් ගොඩක් කට්ටිය නම් මේ හෙඩ්ෂොට් ගහන වැඩේ හරියන්නේ නෑ. මොකද කිව්වොත් මේ හෙඩ්ෂොට් ගහන වැඩේ හරිම ලේසි අල්ලගත්තොත් නම් ඉස්සෙල්ලම ඔයා ඔයාගේ හදාගන්න ඕනේ මෙන්න මේ ෆයර් බටන් එකයි උඩ පනින්න නැමෙන්න ගන් ස්විච් එක මෙන්න මේක හරියටම දුවන එක. හරිද? ඔය ටික හදාගත්ත ගමන් ඉතින් ඔයාලට හෙඩ්ෂොට් ගහන එක ඊසි. හරිද? මං හරියටම කියලා දෙන්නම්, අංක දාලා කියලා දෙන්නම් මේ ටික හරියටම කරගන්න හෙඩ්ෂොට් ඇඩ් එක්ක එන්න අපිත් එක්ක කස්ටම් මාත් ගහනවා. ඒ කස්ටම් වලට ඔයාලටත් මං එන්න කියන්නම්. ඔය ඉතින් ලේසි ඉතින් මේ වැඩේ. හරි මං කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඔයා කරන් තියෙන්නේ ඔයා දුවන්න. හරිද? පස්සේ ඔන්න ඔහොම වටේ කැරකෙන්න. පස්සේ යන ගමන් උඩ පනින්න. එහෙම පිටිපස්ස බලලා බලා උඩ පනින්න. හරිද? පස්සේ මෙහෙම ගන් එක අතට ගන්න පුරුදු වෙන්න. ඔන්න ඔහොම. ඔන්න ඔහොම. හරිද? පස්සේ කරන් තියෙන්නේ ඔයාලට මෙන්න මෙහෙම දුවන ගමන් එනිමියට ඔහොම ෆයර් කරන්න. ෆයර් කරා අතෑරියා. ෆයර් කරා අතෑරියා. එහෙම දිව්වා ෆයර් කරා අතෑරියා. ඒ කියන්නේ මෙන්න මෙහෙම දුවනවා, තුවක්කුව අතට ගන්නවා, තියනවා, අතරිනවා. අන්න ඒ වැඩේ තමයි කරන් තියෙන්නේ. හරි, ඔයක අල්ලගන්නකො මං කරන වැඩේ. හරිද? ඉගෙන ගත්තා නම් කමෙන්ට් එකක් දාන් යන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යෙන් අදට ගිහින් එන්නම්. බයි බයි.